සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, අපි දන්නවා අපි සරණ ගිය බුදුරජාණන් වහන්සේ තමයි තමන් වහන්සේගේම ප්‍රඥාවෙන් මේ නිවන් මඟ උපදවා ගත්තේ. ඒ නිවන් මඟ නම් වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය තමන් වහන්සේම ගුරු උපදේශ රහිතව අවබෝධ කරලා ලෝකයා කෙරෙහි අනුකම්පාවෙන් උන්වහන්සේ කියා දුන්නා. ඒ නිසා උන්වහන්සේට කියනවා සුගත කියලා. ඒ සුන්දර නිවන් මඟ පරිපූර්ණත්වයට පත් කරලා සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරපු උත්තමයන් වහන්සේ. ඉතින් මේ සුන්දර නිවන් මඟ ගැන විස්තර වෙන ලස්සන දේශනාවක් තමයි පින්වත්නි අද අපි ඉගෙන ගන්නේ. මේ සූත්‍ර දේශනාව ඇතුළත් වෙන්නේ මජ්ක්‍ධිම නිකායේ 3 වෙනි කොටසේ. මේ සූත්‍රයේ නම තමයි මහා චත්තාරීසක සූත්‍රය. ඉතින් මේ සූත්‍ර දේශනාවේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග 8 ගැනත් ඊට අමතරව රහතන් වහන්සේ නමක් තුල පිහිටන සම්මා ඥාන සම්මා විමුක්ති කියන අංග 2 ගැනත් විස්තර කරනවා. එතකොට අංග 10ක් මේ සූත්‍ර දේශනාවේ විස්තර කරනවා. එතකොට ඒ අංගයේ 4 ආකාරයෙන් විස්තර කරනවා. එතකොට 4 වරක් 10 40ක් කරුණු 40ක් මේ සූත්‍ර දේශනාවේ විස්තර වෙන නිසා මහා චත්තාරීසක සූත්‍රය කියලා මේ සූත්‍ර දේශනාව හැඳින්වෙනවා. ඉතින් මේ සූත්‍ර දේශනාවේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමයේදී තමයි සංඝයාට වදාළේ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි, මම ඔබට හේතු සම්පත් සහිත වූ උපකාරක ධර්ම සහිත වූ ආර්ය වූ සම්මා සමාධිය ගැන කියා දෙන්නම් කියලා. හොඳින් සමන්යමා අසන්න, නුවණින් විමසන්න කියලා බුදුරජාණන් වහන්සේ වදාarලා ආර්ය සමාධිය ගැන පෙන්වා දෙනවා. පින්වත් මහණෙනි, මේ ආර්ය සමාධිය anu කුමක්ද? ඒ තමයි සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති කියන මේ අංග 7න් යුතු වූ යම් සිතක යම් ඒකාග්‍රතාවයක් තියෙනවද? ඒ කියන්නේ එකඟ බවක් තියෙනවද? ඔය කියන අංග 7 ඒක රාශී වීමක් ඇද්ද? බුදුරජාණන් වහන්සේ ආර්ය සමාධි හැටියට පෙන්වා දෙන්නේ පින්වත්නි අන්න ඒක. එතකොට මේ කරුණු 7 මුල් වෙලා කෙනෙකුගේ සිතක ඇති වෙන එකඟ බව, ඒකාග්‍රතාවය, අන්න ඒකට තමයි කියන්නේ ආර්ය සමාධිය කියලා. එතකොට මේ කරුණු මුල් වෙලා තමයි මේ ආර්ය සමාධිය කෙනෙකුගේ හිතේ හටගන්නේ. එතකොට මේ ආර්ය සමාධිය ඇති කරගන්න බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මුල් කාරණේ වෙන්නේ, මූලික අංගය වෙන්නේ සම්මා දිට්ඨිය කියලා. පින්වත් මහණෙනි, සම්මා දිට්ඨිය තමයි මෙහිදී මූලික අංගය වෙන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මිත්‍යා සම්මා දිට්ඨිය තියෙන කෙනා තමයි කියනවා මිත්‍යා දෘෂ්ටිය හැටියට අවබෝධ කරගන්නේ. සම්මා දිට්ඨිය තියෙන කෙනා තමයි කියනවා සම්මා දිට්ඨිය හැටියට අවබෝධ කරගන්නේ. ඒතකොට සම්මා දිට්ඨිය හැටියට අවබෝධ කරගන්නත් මිත්‍යා දෘෂ්ටි හැටියට අවබෝධ කරගන්න හේතු වෙන්නේ මොකද්ද? සම්මා දිට්ඨියමයි. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පැහැදිලිව විස්තර කරනවා කුමක්ද මිත්‍යා දෘෂ්ටිය කියලා. මිත්‍යා දෘෂ්ටිය බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා ඒ කෙනා දුන් දෙහි විපාක, දානෙහි විපාක තියෙනවා කියලා පිළිගන්නේ. පුද පූජාවන්ගේ විපාක තියෙනවා කියලා
විශ්වාස කරන්නේ නැහැ. ඊට පස්සේ සේවා කටයුතු වල විපාක තියෙනවා කියලා විශ්වාස කරන්නේ නැහැ. පින්පව් කර්ම විපාක විශ්වාස කරන්නේ නැහැ. මෙලෝ විශ්වාස කරන්නේ නැහැ. පරලෝ විශ්වාස කරන්නේ නැහැ. ඒ වගේම මව් කියලා විශේෂ කෙනෙක් ඉන්නවා කියලා විශ්වාස කරන්නේ නැහැ. පියා කියලා විශේෂ කෙනෙක් ඉන්නවා කියලා විශ්වාස කරන්නේ නැහැ. ඕපපාතික සත්වයන් ගැන විශ්වාස කරන්නේ නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්නේ ඒ වගේම ලෝකේ යහපත් මඟ ගමන් කළ යහපතේ පිළිපන් ශ්‍රමණ බ්‍රාහ්මණයන් යමෙක් මෙලොවත් පරලොවත් ස්වකීය ඥාණයෙන් අවබෝධ කරලා ඒක ගැන කියා දෙනවද? ඒ කියන්නේ මේ ලෝකේ ස්වභාවය අවබෝධ කරලා ඒ ගැන කියලා දෙනවද? එහෙම අය ඉන්නවා කියලා. එහෙම ලෝකේ අවබෝධ කරපු අය මේ ජීවිතයේ අතහ ස්වභාවය අවබෝධ කරපු අය ඉන්නවා කියලා පිළිගන්නේ නැහැ. එතකොට මේ විදිහට දසාකාර වූ මිත්‍යා දෘෂ්ටියක් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. එතකොට මේ මිත්‍යා දෘෂ්ටික කෙනා දැන් අපි මිත්‍යා දෘෂ්ටියක් තමයි ඕපපාතික සත්‍යයන් පිළිගන්නේ නැති කෙනා. ඒතර ඕපපාතික සත්‍යයන්ගේ ඒ ඕපපාතික උපත පිළිගන්නේ නැත්තම් එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්නානේ අණ්ඩජ උපද, ඒ කියන්නේ බිත්තරෙන් උපදිනවා, ජලාබුජ උපද, මෞක්ෂෙන් උපදිනවා, සංසේදජ උපද, ඒ කියන්නේ තෙත් පරිසයක උපදිනවා. ඔය කරුණු තුනටම උපත් තුනටම අදාළ නැත්තම් ඒක ඕපපාතික උපතක්. ඒතර ඕපපාතික උපතක් හැටියට තමයි දෙවියන් උපදින්නේ. නිරේ නිරිසතුන් උපදින්නේ. ඒ වගේම പ്രേත කොටස් උපදින්නේ ඕපපාතික හැටියට പ്രേත ලෝකේ උපතත්. එතකොට කෙනෙක් මේ ඕපපාතික උපත ප්‍රතික්ෂේප කරපු ගමන් එතකොට මේ සියලු ලෝකවල උපත් ප්‍රතික්ෂේප වෙනවා. එතකොට එයා ඒ ලෝකවල උපදින්නේ ඒ ඉපදීම විශ්වාස කරන්නේ නැති නිසා එයා මිත්‍යා දෘෂ්ටියක ඉන්නේ. ඉතින් ඒ වගේම කෙනෙක් විශ්වාස කරන්නේ නැත්තම් මේ ලෝකයේ ස්වභාවය අවබෝධ කරලා දේශනා කරන උත්තමයන් වහන්සේලා ඉන්නවා කියලා දැන් බුදුරජාණන් වහන්සේ තමයි අපිට නිරය ගැන කියා දුන්නේ. දේවදූත සූත්‍රයේ පරිපූර්ණ විස්තරයක් තියෙනවා නිරය ගැන. ඊට පස්සේ යම රජුරවන්ට පහළ වුණ සිතුවිලි ගැන පවා බුදුරජාණන් වහන්සේ දේවදූත සූත්‍රයේ විස්තර කරනවා. නමුත් මේ විදිහට මේ ලෝකේ මේ කෙනෙකුට සාමාන්‍ය හිතා ගන්න බැරි, තේරුම් ගන්න බැරි දේවල් මේ විදිහට විග්‍රහ කරනකොට ඒක පිළිගන්නේ නැති අය ඉන්නවා. එතකොට එයාට විශ්වාසයක් නැහැ. මොකද මිත්‍යා දෘෂ්ටියක ඉන්නේ. එතකොට එහෙම මේ ජීවිතය ගැන අවබෝධ කරපු අය ඉන්නවා කියලා පිළිගන්නේ නැති කෙනා ඒගොල්ලෝ එහෙම දෙයක් ප්‍රකාශ කරාට පස්සේ ඒක පිළිගන්න ලෑසි නැහැ. එතකොට මෙලෝ පරලෝ පිළිගන්නේ නැහැ. එතකොට බොහෝ බටහිර ජාතිකින් ඉන්නේ මේ දෘෂ්ටි තුල තමයි. ගොඩ දෙනෙක් මේ ලෝකේ ඉන්නේ සාස්වත දෘෂ්ටිය, එහෙම නැත්නම් උච්ඡේද දෘෂ්ටිය. ඉතින් මේ ලෝකේ ජීවත් වුණා ඊට පස්සේ ඉවරයි. ඊට පස්සේ එහෙම නැත්නම් මේ ලෝක ජීවිතයෙන් පස්සේ සදාකාලික ආත්මයක් දෙවියන් වහන්සේ ළඟට යනවා කියලා අන්න ඒ වගේ මිත්‍යා දෘෂ්ටිවල තමයි ඉන්නේ. ඉතින් එහෙම මිත්‍යා දෘෂ්ටියක ඉන්න කෙනාට පින්වත් මේ ධර්ම මාර්ගයට පිවිසෙන්න බෑ. මොකද සම්මා දිට්ඨියෙන් තමයි මේ ධර්ම මාර්ගයට පිවිසෙන්න තියෙන්නේ. එතකොට මේ මිත්‍යා දෘෂ්ටි හැටියට අඳුනා ගන්න ඕනේ. දැන් දානේ විපාක විශ්වාස කරන්නේ නැති අය ඉන්නවා. එතකොට ඒගොල්ලෝ දන් දෙන්න උත්සාහවත් වෙන්නේ නැහැ. ඒක දානේ පුරුදු කළ යුතු දෙයක් හැටියට දකින්නේ නැහැ. ඒතර විහෙර විහාර චෛත්‍ය වන්දනා කරන්න, ගරු කර යුතු අයට ගරු කරන්න ඒ බටහිර ලෝකෙ හැම දෙයක් නැහැ. එතකොට මව් පියා කියලා විශේෂයි ඉන්නවා කියලා මේ පුද්ගලයන් විශේෂයි, විශේෂයෙන් සැලකිය යුතු ගරු බුහුමන් දැක්කපු අය හැටියට පිළිගන්නේ. ඒක නේ ලෝකේ ඒ බටහිර ලෝකේ තමුන්ගේ දෙමාපියන්ට නම කියලානේ කතා කරන්නේ. කෙලෙහි ගුණ දැක්වලා ගරු සත්කාර කළ යුතු විශේෂ පුද්ගලයන් හැටියට දකින්නේ නැහැ. මේ තමන් අඹු සැමියන් හැටියට හැරලා ඒකේ ප්‍රතිඵලයක් හැටියට මේ දරුවෝ බිහි වුණා කියන හැටියට තමයි දරුවෝ ඉන්නේ. ඒතර දෙමාපියන්ගෙන මේ බලන ඒ කෝණේ වැරදි. එතකොට ඒක මිත්‍යා දෘෂ්ටියට අයිති දෙයක්. ඉතින් මේ විදිහට මේ මිත්‍යා දෘෂ්ටිය තුල ඉන්න අයට මේ ධර්ම මාර්ගයට පිවිසෙන්නත් බෑ. ඒ ජීවිතවලට බොහෝ අකුසල්ම තමයි රැස් වෙන්නේ. ඉතින් මේ විදිහට බුදුරජාණන් වහන්සේ මේ දසාකාර වූ මිත්‍යා දෘෂ්ටියක් පෙන්වා දීලා තියෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා කුමක්ද මහණෙනි සම්මා දිට්ඨිය කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨිය දෙආකාරකින් විස්තර කරනවා. ලෞකික සම්මා දිට්ඨියත් ලෝකෝත්තර සම්මා දිට්ඨිය. එතකොට ලෞකික සම්මා දිට්ඨිය තමයි පින්වත් මහණෙනි බුදුරජාණන් වහන්සේ වදාලා ආශ්‍රව සහිත වූ, ඒ කියන්නේ කෙලෙස් සහිත වූ පින් කරන්නට අනුබල දෙන මත්හි සැප විපාක ලබා දෙන සම්මා දිට්ඨියක් තියෙනවා. ඒක තමයි ලෞකික සම්මා දිට්ඨිය. කෙලෙස් සහිතයි පින් කරන්න අනුබල දෙනවා, අනාගතේ සැප විපාක අත් කරලා දෙනවා. ඒක බුදුරජාණන් විස්තර කරනවා දානෙහි විපාක තියෙනවා කියලා පිළිගන්නවා.
ඊට පස්සේ පුද පූජාවන්ගේ විපාක තියෙනවා කියලා පිළිගන්නවා. සේවා කටයුතු වල විපාක තියෙනවා කියලා පිළිගන්නවා. ඒ දානේ විපාක තියෙනවා කියලා පිළිගත්තට පස්සේ එයා සැදැහැ සිතින් දන් පෙන් දීලා පින් රැස් කර ගන්නවා. අන්නේ සම්මාදිට්ඨියෙන් අනුබල දෙනවා එයාට පින් රැස් කර ගන්න. එයා දාණයෙන් පින් රැස් කර ගන්නවා. ඊට පස්සේ පුද පූජාවන් විපාක එයා විශ්වාස කරනවා. ඒතකොට විහෙර විහාර චෛත්‍ය වන්දනා කරලා එතකොට සංඝයාට ගරු බුහුමන් දක්වලා අන්න පුද සත්කාර පවත්වලා පින් රැස් කර ගන්නවා. සේවා කටයුතු වලින් පින් රැස් වෙනවා කියලා විශ්වාස කරනවා. තමුන් කරන මේ කටයුතු සේවය කරනකොට බොහෝම කරුණා මෛත්‍රියෙන් යුතුව පින් රැස් වෙන දෙයක් කියන අදහසින් මේ කටයුතු බොහෝම ලස්සනට හරියාකාරව කැපවීමෙන් ඉෂ්ට සිද්ධ කරනවා. අන්න මොකද මේ සම්මා දිට්ඨිය තියෙන නිසා. ඊළඟට පින්පව් කර්මඵල ගැන විශ්වාස කරනවා. මෙරෝ පරලෝ ගැන විශ්වාස කරනවා. එතකොට එයා තමයි නිරේ උපතට බය. പ്രേත ලෝකයේ උපතට බය. තිරිසන් අපායේ උපතට බය. එයා අකුසලෙන් වළකිනවා. කුසල් දියුණු කරගන්න උත්සාහවන්ත වෙනවා. මොකද එයා දිවි ලෝකෙ ගැන විශ්වාස කරනවා. දෙව්ලොව උපත පිණිස යහපතේ හැසිරෙන්න ඕන කියලා එයා සිත කය වචනේ ඒ ඔස්සේ මෙහෙවනවා. අයහපතින් වළකිනවා. මොකද ඒ සතර පාය විශ්වාස කරන නිසා. පරලෝක ගැන විශ්වාස කරන නිසා. මෙලොව තමුන් කර්මානුරූපව මේ උපන් කෙනෙක් කර්මයේ දායාද කරගත්ත කෙනෙක් කියලා විශ්වාස කරන නිසා. මා කර්මානුරූපව මේ සසරේ ඇවිල්ලා මේ උපත කරා ආව මං කර්මානුරූප උපතක් කරා යනවා කියලා විශ්වාස කරනවා. ඒක තමයි සම්මා දිට්ඨිය. ඒ වගේ මව් කියලා විශේෂ කෙනෙක් ඉන්නවා. පියා කියලා විශේෂ කෙනෙක් ඉන්නවා. ඒ දෙන්නට මම ගරු බුහුමන් දැක්විය යුතුයි, කෙලෙහි ගුණ දැක්විය යුතුයි, ගරු කටයුතු පුද්ගලින් හැටියට ඇසුරු කර යුතුයි කියන තැන එයා ඉන්නවා. අන්න එතකොට ඒකත් සම්මා දිට්ඨියට අදාළ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඒ වගේම ඕපවාතික සත්‍යයන් විශ්වාස කරනවා. නිරය, තිරිසන් අපා, නිරය එතකොට പ്രേත ලෝකයේ විශ්වාස කරනවා, දිව්‍ය ලෝකයේ උපත විශ්වාස කරනවා. එතකොට ඒ කෙනාට පුළුවන් මේ සුගති දුගති ගැන විශ්වාසයකට එන්න. ඉතින් ඒ වගේම මේ ලෝකේ යහපත් මඟ ගමන් කළා මේ සොකී ප්‍රඥාව මේ ලෝකෙ ගැන අවබෝධ කරලා දේශනා කරන සමනක් බ්‍රාහ්මණින් ඉන්න නිසා ඒ ගැන විශ්වාස කරන නිසා ඒක සම්මා දිට්ඨියට අයිති. ඒතකොට බුද්ධ වචනේ පිළිගන්නවා. ඒ රහතුන්ගේ වචනේ පිළිගන්නවා. ඒ ධර්මයේ ඉගෙනගෙන සාහිණාසලා ඒ ධර්මයේ කියා දෙනකොට ඒක විශ්වාස කරනවා. සැක කරන්නේ නැහැ. මොකද ඒ සම්මා දිට්ඨිය තියෙන නිසා. එතකොට මේ දසාකාරෝ සම්මා දිට්ඨිය බුදුරජාණන් වහන්සේ මේ විස්තර කරන විදිහට කෙනෙක් තුළ මේක උපදවා ගත්තොත් මේක තමයි ලෞකික සම්මා දිට්ඨිය. මේ ලෞකික සම්මා දිට්ඨිය උපදවාගත්ත කෙනාට මේ ධර්ම මාර්ගයට පිවිසෙන්න හරි පහසුයි පින්වත්නි. මේ කරුණ 10 නැතුව මේ ධර්ම මාර්ගයට පිවිසෙන්නත් බෑ. මේ ලෞකික සම්මා දිට්ඨිය පිහිටුපු කෙනාට බුදුරජාණන් වහන්සේ විස්තර කරන ඊළඟ ලෝකෝත්තර සම්මා දිට්ඨියංගේ උපදවා ගන්න අවස්ථාව වාසනාව තියෙනවා. මොකද සම්මා දිට්ඨිය ලෞකික ලෝකෝත්තර දෙවිදිහකට බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ලෝකෝත්තර සම්මා දිට්ඨිය පෙන්වා දෙන්නේ කොහොමද? ආර්ය වූ ආශ්‍රව රහිත වූ ලෝකෝත්තර මාර්ගාංගයක් වූ සම්මා දිට්ඨිය මෙන්න මේ විදිහට විස්තර කරන්නේ. ඒ කියන්නේ ආර්ය වූ සිත් ඇති අනාශ්‍රව සිත් ඇති ආර්ය මාර්ගයෙන් යුක්ත වූ ආර්ය මාර්ගය ප්‍රගුණ කරන කෙනෙකුගේ යම් ප්‍රඥාවක් ඇද්ද? ප්‍රඥා ඉන්ද්‍රියක් ඇද්ද? ප්‍රඥා බලයක් ඇද්ද? ධම්මවිචේ සම්බොජ්ජංග ඒ කියන්නේ නුවණින් විමසීමක් ඇද්ද? සම්මා දිට්ඨි මාර්ග අංගයක් ඇද්ද? පින්වත් මහණනි මේකට තමයි කියනවා ආර්ය වූ ආශ්‍රව රහිත වූ ලෝකෝත්තර මාර්ගාංගයක් වූ සම්මා දිට්ඨිය. ඒ කියන්නේ කෙනෙක් නිවන අරමුණු කරගෙන චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන තමුන්ගේ ප්‍රඥාව මෙහෙරලා ඒ ප්‍රඥාව මේ ලෝකෝත්තර සම්මා දිට්ඨියක් දක්වා දියුණු වෙනවා. ඒ කියන්නේ දැන් අපි තුම් ඒකට කියනවා ප්‍රඥා ඉන්ද්‍රිය කියලා. දැන් අපි ආයතන 6ට කියනවානේ ඇස කන නාසය දිවකය මනස ඉන්ද්‍රිය කියලා කියනවානේ. අන්න ඒ විදිහට ඒවා ඉන්ද්‍රිය කියලා කියන්නේ මේ කයට බද්ධ වෙලා තියෙන නිසා. එතකොට මෙයාටත් මේ සම්මාදිට්ඨියට ලෝකෝත්තර සම්මාදිට්ඨියට පැමුණාම බද්ධ වෙන දෙයක් තමයි ප්‍රඥා ඉන්ද්‍රිය. ඒකයි සෝතාපන්න වෙනකොට තමයි කෙනෙක් ලෝකෝත්තර සම්මාදිට්ඨියට පැමිණෙන්නේ. එතකොට ලෝකෝත්තර සම්මාදිට්ඨියට පැමුණාම එයා කුසල් අකුසල් පැහැදිලිව අඳුන ගන්නවා. ඒකයි මේ සෝතාපන්න කෙනාට පරප්‍රත්‍ය රහිතයි කියලා කියන්නේ. ඒ කියන්නේ එයාට තමන්ටම තේරුම් ගන්න පුළුවන් කුසල් අකුසල් වෙන් කර ගන්න පුළුවන්. එතකොට එයාට නිවන් මඟ දිගටම ප්‍රගුණ කරන්න පුළුවන් වෙන උපකාරයක් නැතුව. ඒකයි එයාට බුදුරජාණන් වහන්සේ වදාළේ සම්මාදිට්ඨිය උපදිනකොට ඒක අරුණෝදය වගේ කියලා. ඒ කියන්නේ ඉර පායන්න කලින් නැගෙනහිර ආසේ
ලාපාට එලියක් ඇති වෙනවා. එතකොට නිසකවම දන්නවා ඉර පායනවා කියලා. ඒ වගේ සම්මාදිට්ඨිය ලෝකෝත්තර සම්මාදිට්ඨිය ඇති කරගත්ත කෙනා නිසක වශයෙන්ම අවිද්‍යා අන්ධකාරී මුළුමනින්ම දුරු කරලා යම් දවසක ආත්ම භාව 7ක් ඇතුළත නිවන සාක්ෂාත් කරනවා. ඉතින් ඒකයි මේ ප්‍රඥා ඉන්ද්‍රිය බද්ධ වෙලා තියෙන නිසා. ඒ ඉන්ද්‍රියම තමයි බලවත් වෙනවා බලයක් බාටපත් වෙන්නේ. එතකොට යෝනිසෝ මනසිකාරය යාගේ ජීවිතයේ කොටසක්. අන්න ඒ තුලින් එයාට නුවණ මෙහාගෙන ඒ මාර්ගය සම්පූර්ණ කරගන්න අවස්ථාවක් තියෙනවා. එතකොට ලෝකෝත්තර සම්මා දිට්ඨියට පිවිසීමත් එක්ක තමයි එයා ආර්ය අෂ්ටාංගික මාර්ගයට පිළිපන් කෙනෙක් බවට පත් වෙන්නේ පින්වත්නි. ඉතින් ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා ඒ කෙනා මොකද කරන්නේ? ඒ සම්මාදිට්ඨියේ පිහිටලා ලෝකෝත්තර සම්මාදිට්ඨියේ පිහිටලා මිත්‍යා දෘෂ්ටි මුළුමනින්ම ප්‍රහාණය කරනවා. මොකද දැන් එයා සම්මාදිට්ඨියක් දන්නවා මිත්‍යා දෘෂ්ටියක් දන්නවා. ඒතර ලෝකෝත්තර සම්මාදිට්ඨියට පැමිණෙල වෙලා අර මිත්‍යා දෘෂ්ටිය සම්පූර්ණයෙන් ප්‍රහාණය කළා අන්න සම්‍යක් දෘෂ්ටියට පැමිණෙනවා. එතකොට එහෙම පැමිණියාට පස්සේ එයාට සිහිය පිහිටෙනවා. දැන් මා තුලින් මිත්‍යා දෘෂ්ටි මුළුමනින්ම ප්‍රහාණය වුණා. සම්‍යක් දෘෂ්ටියේ පිහිටියා කියලා සිහියෙන් දැනගන්නවා. ඒක එයාගේ සම්මා සතිය. ඒතකොට වීරියෙන් තමයි මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කළා සම්‍යක් දෘෂ්ටි උපදවා ගත්තේ. ඒක සම්මා වායාම. ඒතකොට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මෙයාගේ ජීවිතයේ එතකොට කරුණු තුනක් සම්මා දිට්ඨිය දිනු කරගද්දී සම්මා දිට්ඨි සම්මා වායාම සම්මා සති කියන කරුණු තුන මුල් වෙලා තමයි එයා මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කළා සම්‍යක් දෘෂ්ටි ඇති කරගන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා සම්මා සංකප්ප ඇති කරගන්නේ කොහොමද කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා පින්වත් මහණෙනි මොකද්ද මේ සම්මා සංකල්පය කියලා කියන්නේ? සම්මා සංකල්ප බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා 3 ආකාරයි. ඒ තමයි කාම සංකල්ප, ව්‍යාපාද සංකල්ප, විහිංසා සංකල්පය. ඒක සම්මා සංකල්පයත් ලෞකික ලෝකෝත්තර වගේ විස්තර වෙනවා පින්වත්නි. ලෞකික සම්මා සංකල්පය තමයි ආස්තව සහිත පින් කරන්න අනුබල දෙන මත්තේ සැප විපාක ලබා දෙන සම්මා සංකල්පය. ඒ කියන්නේ කාමයන්ගේ නික්මීම පිණිස. ඊට මිත්‍යා සංකල්පය බුදුරජාණන් වහන්සේ ඉස්සලා විස්තර කරනවා. ඒ තමයි කාමයන් ගැන කල්පනා කරනවා නම්. ඉතින් සාමාන්‍යයෙන් මේ ලෝක සත්‍යය මුළුමනින්ම මේ කාමයට වසඟ වෙලා ඉන්නේ. ඒ කියන්නේ ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පහස මරමුණු කරගෙන ඒ වගේම සතුට වෙන ලෝකයක තමයි මේ මිනිස්සයා ජීවත් වෙන්නේ. ඒතර කාමයේ පස්සේම හඹා යනවා නම් කාම සිතුවිලිවලින් ඉන්නවා නම් ඒ කාම සංකල්ප වලින් යට වෙලා ඉන්නේ. එතකොට ඒක මිත්‍යා සංකල්පයට අයිති. මේ විදිහට ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු කරගෙනම ජීවත් වෙනවා නම් ඒවා ගැනම කල්පනා කරනවා නම් ඒවා කාම සංකල්පයට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒ වගේම තමයි පින්වත්නි ව්‍යාපාද සංකල්ප. ඒ කියන්නේ තරහ යන එක. ද්වේෂ සහගත සිතුවිලි ඇතිව වාසය කරන එක. ඒක ව්‍යාපාද සංකල්පයට අයිති. ඒ වගේම විහිංසා සංකල්පය කියන්නේ අනුන්ට හිංසා කරන්න කල්පනා කරනවා. නැසේවා වෙනසේවා කියලා කල්පනා කරනවා. අන් අයව අපහසුතාවයට පීඩාවටපත් කරන්න කල්පනා කරනවා. ඉතින් මේක මිත්‍යා සංකල්පය. ඒතර සම්මාදිට්ඨිය තියෙන කෙනා මිත්‍යා සංකල්පය ඇටියට අඳුර ගන්නවා. නමුත් කෙනෙකුට නැත්තම් මේ සිතුවිලි එන්න පුළුවන්. නමුත් ඒ අඳුරන්නේ නැහැ. සම්මාදිට්ඨිය තියෙන කෙනා විතරයි මිත්‍යා සංකල්ප අඳුර ගන්න අවස්ථාව තියෙන්නේ. එතකොට එයාට හිතට මේ සිතුවිලි එනකොට දැනගන්නවා මේක මිත්‍යා සංකල්පයක්. සිහියෙන් දැනගෙන ඉවිල්ලා ඒක ප්‍රහාණය කරනවා. ඒකල එයා උපදවා ගන්න මොකද්ද? සම්මා සංකල්පය. සම්මා සංකල්පය තමයි බුදුරජාණන් වහන්සේ ලෞකික සම්මා සංකල්පෙ පෙන්වා දෙනවා. ආශ්‍රව සහිතයි. පින් කරන්න අනුබල දෙනවා. මත්තේ සැප විපාක ලබා දෙනවා. ඒ මොකද්ද? කාමයන්ගෙන් නික්මීමට කල්පනා කරනවා. එයා විශ්වාස කරනවා බුදුරජාණන් වහන්සේ වදාලා කාමයන්ගේ ආස්වාදයේ ටිකයි ආදීනව බොහොමයි. ඒ නිසා මම කාමයන්ගෙන් වෙන්වීමට කල්පනා කරන්න ඕන. කාමයන්ගේ ස්වභාවය අවබෝධ කරගන්න, ඒකේ ඇල්ම දුරු කරන්න කල්පනා කරන නෙක්ඛම්ම සංකල්ප ඇති කරගන්නවා. තරහින් තොරව ඉන්න කල්පනා කරනවා. ව්‍යාපාදයේ බැහැර කළ මෙත්සිත දියුණු කරගන්නවා. අන්න ශ්‍රාවකයා මෙත්සිත දියුණු කරගන්නවා. ඊළඟට එයා හිංසාවෙන් තොරව ඉන්න කල්පනා කරනවා. කරුණාව දියුණු කරගන්නවා. එතකොට මේ විදිහට එයා දියුණු කරගන්නේ Taman තුල සම්මා සංකල්පය. ඉතින් මිත්‍යා සංකල්පය බැහැර කළ මේ විදිහට සම්මා සංකල්පය දියුණු කරගන්නවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පින්වා දෙනවා ලෝකෝත්තර මාර්ගාංගයක් වූ සම්මා සංකල්පයකුත් තියෙනවා. ඒ තමයි ආර්ය වූ සිත් ඇති අනාශ්‍රව සිත් ඇති ආර්ය මාර්ගයෙන් යුක්ත වූ කෙනෙක්ගේ යම් නුවණින් විමසීමක් ඇද්ද.
විතර්කයක් ඇද්ද? සංකල්පයක් ඇද්ද? සිත තිලකුණු අරමුණට නගා ගැනීමක් ඇද්ද? ඒ කියන්නේ ත්‍රිලක්ෂණය මෙනෙහි කරනකොට අනිත්‍ය දුක්ඛ අනාත්මය මෙනෙහි කරනවා නම් සිත විදර්ශනා අරමුණේ පිහිටවනවා නම් සිත විදර්ශනා අරමුණට නැංවීමක් ඇද්ද? ඒ සඳහා කරන විතර්ක ਵਿਚාරයක් ඇද්ද? පින්වත් මහණෙනි මේකට තමයි කියනවා ලෝකෝත්තර සම්මා සංකල්ප. ඒ කියන්නේ අපි අනිත්‍ය භාවනාව කරද්දී ඇස අනිත්‍යයි, කන අනිත්‍යයි ආදි වශයෙන් මෙනෙහි කරනවා. විඥානය අනිත්‍යයි, ස්පර්ශය අනිත්‍යයි. එතකොට පංච උපාදානස්කන්ධේ රූපය අනිත්‍යයි, වේදනා සංඥා සංකාර විඥානය අනිත්‍යයි කියන මෙනෙහි කරනවා. එතකොට පටිච්චසමුපාදේ සිහි කරනවා. මේ සියල්ල අයිති මේ විදර්ශනා කිරීම සියල්ලම අයිති වෙන්නේ මොකටද? ලෞකික නෙමෙයි ලෝකෝත්තර සම්මා සංකල්පයට අයිති වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. එතකොට මේ පුද්ගලයා සම්මාදිට්ඨිය මුල් කරගෙන මිත්‍යා දෘෂ්ටිය බැහැර කළා පින්වත්නි තමන් තුළ එතකොට දියුණු කරගන්නවා සම්මා සංකල්ප. මිත්‍යා සංකල්ප බැහැර කළා සම්මා සංකල්ප දියුණු කරගන්නවා. ඒතයට පිහිටනවා හිතේ සිහිය පිහිටනවා. මිත්‍යා සංකල්ප බැහැර වුණා දැන් සම්මා සංකල්පේ හිත පිහිටියා කියලා. ඒක කරන්නේ වීරියෙන්. මිත්‍යා සංකල්ප බැහැර කරන්නේ වීරියෙන්. සම්මා සංකල්ප දියුණු කරගන්නේ වීරියෙන්. එතකොට එයාගේ ජීවිතයේ සම්මා දිට්ඨි, සම්මා වායාම, සම්මා සති කියන මේ කරුණු තුල අත්වල මැදගෙන තියෙන්නේ. ඒ කරුණු තුන මුල්ලා තමයි මිත්‍යා සංකල්ප බැහැර කළ සම්මා සංකල්ප දියුණු කරගන්නේ. හැම වෙලාවෙම පින්වත්නි මේ මාර්ගාංග දියුණු කරද්දී සම්මා දිට්ඨි, සම්මා වායාම, සම්මා සති කියන කරුණු තුන මුල් වෙනවා. ඒ කියන්නේ සිහිය තියෙනවා, නුවණ තියෙනවා, වීර්යය. සම්මා දිට්ඨිය කියන්නේ අවබෝධය. එහෙම නැත්නම් නුවණ. එතකොට සිහියක් තියෙනවා, සම්මා සතිය තියෙනවා, වීර්යය තියෙනවා. මේ තුන නිරන්තරයෙන් තමන්ගේ ජීවිතය තුළ ක්‍රියාත්මක වෙන්න ඕනේ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග පින්වත්නි දියුණු කරගන්න නම්. එතකොට ඒ කෙනාට එතකොට බලන්න කෙනෙකුට කියන්න බෑ සද්ධානුසාරී කෙනා දන්නවා තමුන් සද්ධානුසාරී කියලා. එයාට සිහිය තියෙනවා, නුවණ තියෙනවා. එතකොට ධම්මානුසාරී කෙනා දන්නවා මම දැන් ධම්මානුසාරී. සෝතාපන්න වෙච්ච කෙනෙකුට කියන්න බෑ සෝතාපන්න වෙලා දන්නේ නැතුව ඉන්නවා වෙන්න බෑ. එහෙම කියන්න බෑ. ඒ සෝතාපන්න කෙනා දන්නවා තමුන් ඒ தත්ත්වයටපත්. මොකද එයාට ඒ පිළිබඳ අවබෝධයක් තියෙනවා. සිහියක් තියෙනවා. මොකද දැන් අපි ඔන්න අකුසලයක් හිතේ හටගත්තට පස්සේ නුවණින් යුක්තව ඒ අකුසලයේ අඳුනගෙන සිහියෙන් හිටියොත් අඳුන ගන්න පුළුවන් අකුසලේ. ඊට පස්සේ නුවණ පාවිච්චි කරලා තමයි අකුසලයේ අඳුනගන්නේ මේක අකුසලයක් කියලා. කුසල අකුසල වෙන් කරලා අඳුනගන්නේ. ඊට පස්සේ ඒක වීරියෙන් තමයි ප්‍රහාණය කරන්නේ. එතකොට හැම වෙලාවෙම පින්වත්නි හොඳට මතක තියාගන්න ආර්ය අෂ්ටාංගික මාර්ගය දියුණු කරද්දී සම්මා දිට්ඨිය මුල් වෙනවා. සම්මා වායාම වීරිය මුල් වෙනවා. සම්මා සතිය සිහිය මුල් වෙනවා. මේ කරුණ මුල් වෙලා තමයි දියුණු කරගන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔන්න සම්මා සංකල්ප දියුණු කරගන්නවා. ඊළඟට සම්මා වාචා දියුණු කරගන්න තියෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළ මේකටත් මුල් වෙන්නේ සම්මා දිට්ඨියමයි. සම්මා දිට්ඨිය මුල් වෙලාම තමයි සම්මා වාචා දියුණු කරගන්නේ. ඒත් සම්මා වාචා බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒ තමයි ඒකේන ඉස්සෙල්ලා මිත්‍යා වාචා පෙන්වා දෙන. මිත්‍යා වාචා තමයි බොරු කියන එක. මිත්‍යා වාචා. කේලම් කියන එක. මිත්‍යා වාචා. පරුස වචන, හිස් වචන කියන එක මිත්‍යා වාචා. එතකොට මේකෙන් මේ වචනේ සංවර කරගන්නවා කියන එක ලේසි නෑ. බොරු නොකිය ඉන්න එක, කේලම් නොකිය ඉන්න එක, පරුස වචන නොකිය ඉන්න එක, හිස් වචන කතා නොකර ඉන්න එක. ඒක මොකද්ද? සම්මා වාචා හිටියට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. ඒතර කල්පනා කරන්න බලන්න දැන් තමුන්ගේ ජීවිතේ හැල්ල බලද්දි මේ වෙනකන් කතා කරපු වචන මිච්ඡා වාචාද සම්මා වාචාද? ඒතර අපිට තේරෙනවා වැඩිපුර අපි අතෙන් බොරු කියවෙලා, කේලම් සමාහිත පරුස වචන, බොහෝකට හිස් වචන කියවෙලා. ඒ නිරන්තරයෙන් තොර තෝංචයක් නැත කතා කරන්න අපි පුරුදුලා තියෙන්නේ. ඒතර සම්මාදිට්ඨිය තියෙන කෙනා දැනගන්නවා තමන්ගේ ජීවිත තුළ මේ මිත්‍යා වාචා ප්‍රහාණය කළ යුතුයි. මේ මිත්‍යා වාචා සම්මා වාචා දියුණු කරගත යුතුයි කියන තැනට යනවා. ඉතින් ඒ කෙනා තමයි උත්සාහ කරන්නේ ටික ටික සිහිය දියුණු කරගෙන තමයි සිහියෙන් තමයි පින්වත්නි මේ කතා කරන එකට අඩු කරගෙන මේවා තෝර බේරගෙන අපි කතා කරන්න උත්සාහවන්ත වෙන්න ඕන. එහෙම නැත්තම් මේ දැන් අපිට කායික ක්‍රියා නම් අපි ඔන්න උත්සාහයෙන් වීරියෙන් ඔන්න හිතට ගත්තාම ඒවා සංවර කරගන්න පුළුවන්. නමුත් වචනේ සංවර කරගන්නවා කියන එක ලේසි නෑ. නමුත් අපි තේරුම් ගන්න ඕන වචනයෙන් තමයි බරපතල අකුසල රැස් වෙන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා. දැන් බලන්න සංඝ ભેදේ ආනන්තරීය පාප කර්මයක්. ඒක උපසම්පදා භික්ෂුවට විතරයි කරන්න පුළුවන්. ගිහිය කෙනෙක් අතින් සංඝ ભેදේ වෙන්නේ නෑ. ඒතර උපසම්පදා භික්ෂුවක් වචනින් කරන්න තියෙන අකුසලයක් ඒක සංඝ ભેදය. ඒතර ආනන්තරීය පාප කර්මයක්. ඒතර බලන්න උපසම්පදා භික්ෂුවකට සීලයක් තියෙනවා. ඒක තමුන්ට නැති උතුරු මිනිස් දහම්. ඒ කියන්නේ ධාන මාර්ගඵල තියෙනවා කියලා බොරුවට කිව්වොත්
ලාභ සත්කාර උපද්දවන අදහසින් බොරුවට කියනවා. කියපු ගමන් එයාගේ භික්ෂු ජීවිතේ එයා පරාජයටපත් වෙනවා. පරාජිකයවතක්. එතකොට එයා ඊළඟට උපසම්පදා භික්ෂුන් ගන්න එකට වාසය කිරීමක් ඊට පස්සේ නතර වචනයෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ඒ විදිහට පින්වත් අපි තේරුම් ගන්න ඕන මේ වචනේ කියන අපි සංවර කරගත්තු එකක්. බරපතල අකුසල් අපිට රැස් වෙන්න පුළුවන් එක වචනයක් වැරදිලා. දැන් අපි කල්පනා කරලා ජම්බුකාජීකගේ සිද්ධිය ඔන්න කාශ්‍යප බුද්ධ කාලේ මේ වචනේ වරද්දගත් එක. කාශ්‍යප බුද්ධ කාලේ ස්වාමීන් වහන්සේ නමක් හිටියා. හොඳට අවුරුදු 20000 සමන ජීවිතය තුළ හොඳට සිල් රැක්කා. නමුත් මේ ස්වාමීන් වහන්සේගේ වැරද්දක් වුණා. මොකද්ද? මේ ස්වාමීන් වහන්සේ විහාරයේ තනියෙන් වැඩ වාසය කරේ. ආගන්තුක ස්වාමීන් වහන්සේ නමක් වැඩියා. මේ රහතන් වහන්සේ නමක් වැඩි. නමුත් මේ ස්වාමීන් වහන්සේට අඳුනගන්න බැරි වුණා. ඒතර මිනිස්සු මේ විහාරයේ වෙහෙර වාසය කරපු ස්වාමීන් වහන්සේට වගේම මේ ආගන්තුක ස්වාමීන් වහන්සේට තැප උපස්ථාන කරා. දාන ගෙනල්ලා පූජා කරා. ඊට පස්සේ සිවුරු පිරිකර පූජා කරා. ඊට පස්සේ එක උපාසක මහත්තයෙක් කරණ වෑයමියෙක් ගෙන්නලා කෙස් බෑවෙව්වා. අර ස්වාමීන් වහන්සේට ඔන්න ඊර්ෂ්‍යාව ඇති වුණා. ඊර්ෂ්‍යාව අයිතිත් මිත්‍යා සංකල්ප වලට අයිති වෙන්නේ. ඊර්ෂ්‍යාවත් පින්වත්නි බොහෝ අකුසල රැස් කර දෙනවා. ඊර්ෂ්‍යාව නිසා තමයි විහිංසාව විතර්ක ඇති වෙන්නේ. අන් අයට හිංසා කරන්න වෙනවා. ක්‍රෝධය ඇති වෙනවා. ඒතර ඊර්ෂ්‍යාව දුරින්ම දුරු කළපු දෙයක්. ඉතින් මේ ස්වාමීන් වහන්සේට ඔන්න ඊර්ෂ්‍යාව ඇති වුණා. අර ස්වාමීන් වහන්සේ ගැන. අර ලාභ සත්කාර අර ස්වාමීන් වහන්සේ ලැබෙනකොට ඊර්ෂ්‍යාව හිතලා ඔන්න ඒක මුල් වෙලා මොකද උනේ? වචනේ වරද්ද ගත්තා. කිව්වා මගේ දායකයෝ දෙන සිවුරු පිරිකර පෙරවට වැඩිය හොඳයි නිර්වත්ත හිටියනම්. මගේ දායකයෝ පූජා කරපු ওই දානේ වැළඳුවට වැඩිය හොඳයි අසූචි වැළඳුවා නම්. මගේ දායකයෝන්ට කියලා හිස කෙරෙව් භාව ගත්තට වැඩිය හොඳයි කෝ තල්ලයට වලින් ඉසකේ උදුර ගත්තා නම් කියලා කිව්වා. අන්නේ මිච්ඡා වාචා. මිච්ඡා සංකල්ප ඇති වුණා මිච්ඡා වාචා ඇති වුණා. ඒතකොට ඒ සංජ අවුරුදු 20000ක් සිල් රැක්කා. නමුත් ආර්ය අෂ්ටාංගික මාර්ගය පුරුදු කරගන්න බැරි වුණා. මරණින් මත්තේ කෙලීම නිරේ. බොහෝ ලක්ෂ වාර ගානක් නිරේ ඉපතිලා ඔන්න රජගහනුවර උපදිනවා. ධනවත් පවුලක. ධනවත් පවුලක උනාට මේ ළමයි පොඩි කාලේ ඉඳන් කෑම කන්නේ නැහැ අසුචි කන්නේ. ඇඳුම් අඳින්නේ නැහැ නිර්වත්ව ඉන්නේ. ඇඳක නිදියන්නේ නැහැ බිම නිදාගන්නේ. දෙමව්පියන්ට ළමයාට ආදරේ නමුත් කරන්න දෙයක් නැහැ. දැන් ටික ටික ලොකු වෙනවා. ඉතින් මිනිස්සු දැනගන්නවා වස ලැජ්ජාවනේ. ඊට පස්සේ ඔන්න නිගණ්ඨාරාමයේ ගිහින් දැම්ම මේ ළමයා බොහෝ කාලයක් තිස්සේ මේ සසරේ මේ වත පුරුදු කරලා දැන් ඒව පොඩි කාලේ ඉඳන් පුරුදු කරන එක්කෙනෙක් කියලා හෙට බාර දුන්නා. අන්තිමට නිගණ්ඨාරාමයෙන් දැනගත්ත කට්ටිය මෙයා අසූචි කන කෙනෙක් කියලා. එහෙමුත් පෙන්නවා. ඊට පස්සේ තනියෙන් ගිහිල්ලා ඉවරලා ඔන්න තාපස කටයුතු කරගෙන ඔන්න බුදුරජාණන් වහන්සේ ඔන්න මහා කරුණාවෙන් ධර්ම මාර්ගේ පෙන්වා දීලා පස්සේ කාලෙක තෙරුවන් සරණ ගිහලා රහතන් වහන්සේ නමක් බාටපත් වෙන්න තරම් වාසනාව තිබ්බ කෙනාට මොකද මේ වුනේ? අර කලින් ජීවිතයක කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේදී වචනේ වරද්දගත් එක. ඉතින් පින්වත්නි අපි ගොඩාක් මේ සැලකිලිමත් වෙන්න ඕනේ මේ විදිහට මේ මිච්ඡා වාචා වලින් වළකින්න. එතකොට අපි කතා කරන්න ඕන සත්‍ය වචනේ. ඒකයිටි සම්මා වාචා වලට. කේලම් කියන්නේ නැතුව ඉන්න පුරුදු වෙන්න ඕන. ඊට පස්සේ සමගිය ඇති වෙන විදිහ වචන කතා කරන්න ඕන. පරුස වචන කතා නොකර මිහිණි වචන කතා කරන්න. මිහිණි වචන කියන්නේ මොනවද පින්වත්නි? ධර්මය. හිස් වචන කතා නොකර අර්ථවත් වචන කතා කරන ඒ ධර්මය. ඉතින් එහෙම කරගත්තොත් අපේ ජීවිත තුළ පින්වත්නි අපිට ටික ටික මේ සම්මා වාචා ඇති කරගන්න අවස්ථාව තියෙනවා. මිත්‍යා වාචා බැහැර කරලා. ඉතින් ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ මේ වචනය සංවර කරගන්න අමාරු නිසා දැන් සංඝයාට වදාලා ඒ කියන්නේ තමුන් එකතු වුණාම දැන් පිරිසක්‍රේට එකතු වුණාම තනියෙන් කතා කරන එක නෙවෙයි තවත් කට්ටියක් එකතු වෙලා තියෙන කතා කරන්නේ. එතකොට පිරිස රැස් වෙන්න වචනේ අසංවර වෙනවා. පිරිස රැස් වුණා බුදුරජාණන් වහන්සේ ඒක වදාළේ එක්ක ධර්මයෙන් කතා කරන්නේ නැත්තම් මේ භාවනා අරමුණක් මෙනෙහි කරන්න කියලා. ඉතින් මේ විදිහට අඩුවෙන් කතා කරොත් අපේ ජීවිතේ අපිට අවස්ථාවක් තියෙනවා සිහිය දියුණු කර කර ටික ටික මේ වචනේ සංවර කරගන්න. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සම්මා වාචා ලෝකෝත්තරංගේ පෙන්වා දෙන්නේ අනාශ්‍රව සිත් ඇති ආර්ය මාර්ගයේ යුක්ත වූ ආර්ය මාර්ගයේ ප්‍රගුණ කෙනෙක් කරන කෙනෙක් තුල සතර ආකාරෝ මේ වචී දුස්චරිතය කියන්නේ බොරු කීම, කේලම, පරුස වචන, හිස් වචන කීම කියන දේවල්ට සම්පූර්ණයෙන් නොඇලී වෙන්වීමක් ඇද්ද, දුරු කිරීමක් ඇද්ද, නැවැත්වීමක් ඇද්ද, වැළකී සිටීමක් ඇද්ද මේක තමයි කියනවා ලෝකෝත්තර මාර්ගයක් වූ සම්මා වාචා. ඉතින් මේ විදිහට කොන්න කෙනා මිච්ඡා වාචා සම්මා වාචා අඳුරගෙන වීරියෙන් මිච්ඡා වාචා බැහැර කරලා සම්මා වාචා උපද්දවා ගන්නවා. එතකොට යාට සිහිය පීඨනවා.
ඔන්න මගේ මිච්ඡා වාචා ප්‍රහාණය වුණා සම්මා වාචාවල හිත පිහිටියා කියලා. එතකොට සම්මා වාචා දියුණු කරගද්දිත් අර කරුණු තුන මුල් වුණා. සම්මා දිට්ඨි, සම්මා වායාම, සම්මා සති. ඊළඟට පින්වත්නි බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා සම්මා කම්මන්තේ. සම්මා කම්මන්තේ තමයි පින්වත්නි ඒ කෙනා ප්‍රාණඝාතයෙන් මිත්‍යා කම්මන්තේ සම්මා කම්මන්තේ උපදවා ගන්න නම් එයාට සම්මා දිට්ඨි තියෙන්න ඕනේ කියනවා. ඉතින් සම්මා දිට්ඨි තියෙන කෙනා මිත්‍යා කම්මන්තේ වැරදි කටයුතු වැරදි ක්‍රියාපටිපාටි හඳුනා ගන්නවා. ඒ තමයි ප්‍රාණඝාතය. සොරකම, වැරදි කාම සේවනය. මේ තමයි මිත්‍යා කම්මන්තේ. මිත්‍යා කම්මන්තේ හැටියට හඳුනා ගන්නවා. නොකල යුතු දේවල් හැටියට හඳුනා ගන්නවා. මොකද දැන් ප්‍රාණඝාතය යෙදෙන කෙනෙක් හැටින් රහතන් වහන්සේලා ඝාතන වෙන්න පුළුවන් ආනන්තරී පාප කර්මයක්. මව් ඝාතන වෙන්න පුළුවන් ආනන්තරී පාප කර්මයක්. පියා ඝාතන වෙන්න පුළුවන් ආනන්තරී පාප කර්මයක්. සොරකම කියන්නේ එතකොට ඒ විදිහට බොහෝ පව් රැස් වෙන්න පුළුවන්. වැරදි කාම සේවනයේ මේවා දැනගන්නවා ඒ කෙනා මේක මිත්‍යා කම්මන්තය කියලා. ඒක සම්මා කම්මන්තය මොකද පින්වත්නි? ප්‍රාණඝාතයෙන් වළකිනවා. සොරකමින් වළකිනවා. වැරදි කාම සේවනයෙන් වළකිනවා. ඒක තමයි සම්මා කම්මන්තය. ඒතර සම්මා දිට්ඨිය තියෙන කෙනා මිත්‍යා කම්මන්තය අඳුර ගන්නවා. එතකොට සම්මා කම්මන්තය අඳුර ගන්නවා. ඉතින් බලන්න දැන් ප්‍රාණඝාතයෙන් එතකොට රහතන් වහන්සේලාගේ ඒ සම්මා කම්මන්තය ප්‍රාණඝාතයෙන් වෙන්වීම කොයි වගේද කියන්නේ? බුද්ධ කාලේ හිටියා සායින්හාංශ නමක. ඒ සායින්හාංශ පුරුදු වෙලා හිටියා. පුරුද්දක් හැටියට එකම ගෙදරකට පින්නපාතේ වැඩියා. ඒ ගෙදර මේ මණික් කපන වාසුන්නය කෙනෙක්ගේ ගෙදරක්. ඉතින් සුපුරුදිට එදත් ඔන්න පින්නපාතේ වැඩියා. එදා ඉතින් ගෙදරට මස් වගේක් ඇදලා. ඉතින් මේ මාත් ඒ මණික් වාසුන්නයට ඕන වුණා. මේක මේ හැමදාම වඩින සායින්හාංශට මේ මස් ටික පිළියෙල කරලා දුන්න නම් හොඳයි කියලා. ඉතින් මස් ටික කපා හිටියේ සායින්හාංශට පූජා කරන්න කියලා පිළියෙල කරලා. ඉතින් ඒ වෙලාවේ තව කෙනෙක් මිනිස්සෙක් ගෙනත් දුන්නා මණිකක් ඔප දාන්න. ඉතින් ඒකත් අර ලේතවරුණ අතිම මණික අල්ලලා පැත්තකින් තියලා මස් ටික කපලා ඔන්න ගේ ඇතුළට ගියා. ඒක පිළියෙල කරන්න කියලා එළියට එනකොට ඔන්න දැන් මණික පැත්තකින් තියලා නෙගී ඒ ගෙදර හිටිය ඇති කරන්නේ මේ සුරතලට ඇති කරපු කොස්සාලිහිණියෙක් කියලා. ඉතින් කොස්සාලිහිණිය ලේතවරුණ මණික ගිල්ලා. ඒක රහතන් වහන්සේ දැක්කා. ඉතින් දැන් ඇවිල්ලා බාසුන්නේ ඔන්න ඇවිල්ලා බලද්දි මණික නැහැ. ඊට පස්සේ රහතන් වහන්සේ නමක් කියන්නේ දන්නේ නැහැ මේ බාසුන්නේ. ආන සායින්හාංශ මෙතන තිබ්බ මණිකකෝ කියලා. ඊට පස්සේ දැන් ඔන්න සායින්හාංශගේ උත්තරයක් නැහැ. ඊට පස්සේ ආයෙ ඇහුවා. ආයෙත් උත්තරයක් දුන්නේ නැහැ. දන්නවා දැන් මණික ගිල්ලකෝ සතාව මරනවා කියලා කොස්සාලිනිය. ඊට පස්සේ ආයෙනම් කතා නොකර ඉන්නකොට නිස්සබ්ද ඉන්නකොට එහෙනම් තවත් සැක කරා. එහෙනම් මේ සායින්හාංශෙම තමයි මේක අරගෙන තියන්නේ හොරකම් කරා කියලා. ඊට පස්සේ මොකද කරේ? කඹයක් ගෙනල්ලා ඇවිල්ලා අර රහතන් වහන්සේගේ ඔළුව වටේ ඔතලිවිලා දෙපැත්තට ඇද්දා. ඒ ඇදපු වේගෙට මේ නහයෙන් මේ ලේ කැටියක් පිට වුණා. ඒ ලේ කැටියට හොට ගැහුව ඇවිල්ලා කොස්සාලීනියා. තරහින් හිටපු වාසුනේ කොස්සාලීනියට පැහින් ගිහුවා. ඌ වීසිලා ගිහලා වැටුණා. ඊට පස්සේ රහතන් වහන්සේ ආනවා බලන්න අර සතා මැරුණාද කියලා. ඇයි කියලා අහනවා. නෑ බලන්න මැරුණාද කියලා. ඊට පස්සේ කිව්වා මැරලා ඉන්නේ කියලා. දැන් බඩ කපලා බලන්න මේ මණික ඇතුලේ ඇති මම දැක්කා කිව්වේ නැත්තේ සතාව මරනවා කියලා මම දන්න නිසා මණික ගන්න. එතකොට ඒ විදිහට තමයි ප්‍රාණඝාතයෙන් වළකින්නේ. එතකොට බලන්න සම්මා කම්මන්තේ හරියට පිහිටපු ජීවිතයේ ස්වභාවය. ඉතින් මේ විදිහට මිත්‍යා කම්මන්තේ සම්පූර්ණයෙන්ම ප්‍රහාණය වෙලා සම්මා කම්මන්තේ පිහිටියා කියලා සිහිය පිහිටනවා. එතකොට ඒක මුල් වෙන්නේ සම්මා දිට්ඨි, සම්මා වායාම, සම්මා සති මුල් කරගෙන තමයි මිත්‍යා කම්මන්තේ බැහැර කරලා සම්මා කම්මන්තේ දියුණු කරගන්නේ. ඊළඟට පින්වත්නි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා සම්මා ආජීවයේ ජීවිතය තුළ ඇති කරගන්න හැටි. සම්මා ආජීවය තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ විස්තර කරන මෙන්න මේ විදිහට ඉස්ලාම මිත්‍යා ආජීව විශ්වාස කරන මේ විස්තර කරනවා. කුමක්ද මිත්‍යා ආජීවය කියන්නේ? මිත්‍යා ආජීවය තමයි දෙපිට කාට්ටු වංචාවෙන් ජීවත් වීම. ඒ වගේම ලාභ සත්කාර ලබා ගැනීමේ ආසාවෙන් වර්ණනා කොට කතා කිරීම මිත්‍යා ආජීවයටයි තියෙන්නේ. ලාභ ලබා ගැනීම පිණිස විශේෂ ලකුණු ඉස්මතු කිරීමෙන් කතා කිරීම. සත්‍ය සංගවා කටයුතු කිරීම. ලාභයෙන් ලාභ සෙවීම. පින්වත් මහන්නේ මේක තමයි මිත්‍යා ආජීවය. අන්න එතකොට ඔන්න හොරෙන් ඉඩම් ලියා ගන්න ඒවා. හොර අත්සන් ගහන ඒවා. එතකොට හාල් වලට ගල් දානවා, වැලි දානවා. අපි දන්නා හැම දේවල් කරනවානේ මිනිස්සු. ඒ වගේම බඩු හංගනවා. මේ ඔක්කොම මොකද්ද? හොරට කිරණ ඒවා. ඒවා මිත්‍යා ආජීවයටයි තියෙන්නේ. එතකොට වංචාව. එතකොට මිත්‍යා ආජීවය බැහැර කළ යුතු දෙයක්.
දැන් රහතන් වහන්සේලාට ඒ සම්මා ආජීවය ගැන විස්තර කරනකොට ඒක තියෙනවා මේ නාගසේන මහරහතන් වහන්සේ කියනවා ඔන්න පිණ්ඩපාතේ වැඩියට පස්සේ ඒ ගේ ගොඩාක් ළඟට යන්නත් හොඳ නැහැ. ගොඩාක් ඈතින් ඉන්නත් ඕනේ මධ්‍යස්ථ දුරකින් ඉන්න ඕන. ඒකෙල්ල එහෙම ඉඳලා ඉවරලා ඔන්න කෙනෙක් වැරදි කායික හැඟවීමක් කියනවා මෙහෙම කරොත් එහෙම කොහොමද බෙල්ල උස්සලා බැලුවොත් එහෙම මට මේ මාව පෙනේවා කියලා. ගෙදර අයට. ඒ මොනර බැල්ම හෙලනවා ඒකට කියන්නේ. මොනර බැල්ම හෙල්ලුවොත් ඒක වැරදි කායික හැඟීමක් ඒක මිත්‍යා ආජීවයට අයිති වෙනවා. ඊට පස්සේ ආයෙ වැරදි කායිකාංගයෙන් ගෙම කියලා ඔන්න පිණ්ඩපාතේ වැඩලි වෙලා හණුවෙන් හරි තමුන්ගේ ඇඟිලි වලින් හරි සංඥා කරනවා දානෙ බෙදන්න කියලා. ඇහි බැමෙන් හරි හණුවෙන් හරි ඇඟිලි වලින් හරි. එහෙම සංඥා කරපු ගමන් වැරදි කායික හැඟීමක් ඒක මිත්‍යා ආජීවයටයි කියනවා. ඊට වැරදි වචනයෙන් හැඟීමත් ඉස්සර කරනවා. ඒ කියන්නේ මේ දේවල් දානෙට ලැබුණා නම් හොඳයි කියලා කිව්වොත් එහෙම. මේ දේවල් ප්‍රයෝජනක් මට තියෙනවා මට ලැබුණොත් හොඳයි කියලා කිව්වොත් එහෙම අන්න වැරදි වාචසික හැඟවීම කියනවා. ඒක මිත්‍යා ආජීවයටයි කියනවා. එතකොට බලන්න මේ විදිහට සම්මා ආජීවයේ මිත්‍යා ආජීව අඳුන ගන්න ඕන. ඊට පස්සේ වීරියෙන් යුතුව ඒක බැහැර කරන්න ඕන. සම්මා ආජීවය හොඳට පිහිටා ගන්න ඕන. ඉතින් මේ සම්මා ආජීවය බලන්න රහතන් වහන්සේලාගේ සම්මා ආජීවය ගැන හොඳට තේරුම් ගන්න පින්වත් අවස්ථාවක් බුදුරජාණන් වහන්සේක බලන්නකෝ. බුදුරජාණන් වහන්සේ කසීබා රජුවාදට ඔන්න දැන් ගොවිතැන් කර කර ඉන්නකොට ඔන්න වැඩිය කුඹුර ළඟට. ඊට පස්සේ කසීබා රජුවා කෙරේ අනුකම්පාවෙන් වැඩියේ. ඊට පස්සේ දානි පිළියෙල කරලා තිබ්බේ කිරිබත් හදලා තිබ්බේ පූජා කරන්න හිත නැමුන්නේ කසීබා රජු කිව්වා ශ්‍රමණේ ඔබ තරුණයෙක්. තමුන්ගේ දහඩිය මහන්සියෙන් හම්බ කරගෙන මේ තමුන්ගේ කන්න බොන්න අවශ්‍ය ටික සපුර ගන්න කියලා. ඊට බුදුරජාණන් ධර්මයේ කිව්වට පස්සේ තේරුම් ගත්තා. පැහැදුනාට පස්සේ ඕන්න දානි පූජා කරගන්න උත්සාහ කරා. එතකොට බුදුරජාණන් කිව්වා තථාගතයන් වහන්සේලා ගාථා කියලා බුදුන් වරදන්නේ නැහැ. ඒ කියන්නේ ධර්මයේ කියලා හිත පහදවාගෙන දාන පැන් පිළිගැනීමක් එහෙම එකක් නැහැ කිව්වා. එදා භාග්‍යතුන් වහන්සේ දානි ප්‍රතික්ෂේප කරා. ඒ මොකද මිත්‍යා ආජීවයේ වැළකීලා ඉන්නේ. ඒක භාග්‍යතුන් වහන්සේලාගේ සම්මා ආජීවය. බලන්න රහතන් වහන්සේලාගේ සම්මා ආජීවය සාරිපුත්ත මහරහතන් වහන්සේ බලන්න සාරිපුත්ත මහරහතන් වහන්සේට බඩේ අමාරුවක් හැදුනා. එතකොට මුගලන් මහරහතන් වහන්සේ ආව ගෙදර ඉන්නකොටත් මේක හැදෙනවාද කියලා. ඔව් කිව්වා. ඔව් ගෙදර ඉන්නකොටත් හැදෙනවා. එතකොට අම්මා මේ බෙහෙත් දාලා මට බෙහෙත් කඳක් පිළියෙල කරලා දෙනවා කියලා. ඒතර මුගලන් මහරහතන් වහන්සේ වදාලා එහෙනම් මම හෙට පින්නපාතේ වඩිද්දි සමහර විට ඔබ වහන්සේ පින්වත් නිසා ওই බෙහෙත් කඳ එක හම්බෙන්න පුළුවන්. එහෙම වුණොත් මං අරන් එන්නම් කියලා. ඉතින් ওই දෙබස අහගෙන හිටියා දෙවි කෙනෙක්. එතකොට මේ දෙවියෝ කරේ මොකද ළඟම තිබ්බ සිටු මාලිගාවක්. ඒ සිටු මාලිගාවේ සිටු කුමාරිකාවට වැහිලා ඔන්න දැන් හතර දාති කලන්තතාලේ වැටලා දැන් ඔන්න ආවේශ වෙලා කියනවා. අන්න මෙන්න මේ දේවල් ගෙනල්ලා මෙන්න මේ බෙහෙත් කඳ පිළියෙල කරපන්. හෙට එතකොට සාහිංහාසනමක් වඩි ඒ සාහිංහාසනට පූජා කරපන්. එතකම් මේ ප්‍රාණකාරය මං අත්හැරලා යන්නේ නැහැ කියලා. ඔන්න දැන් අර සිටු කුමාරිකාව ලව්වා. ඒ ගෙදර අය ලව්වා. ඔන්න බෙහෙත් කඳ එක පිළියෙල කළා. ඔන්න ඊළඟ දවසේ මුගලන් මහරහතන් වහන්සේ වැඩියා. අර පූජා කරා. මුගලන් මහරහතන් ඔන්න සාරිපුත්ත මහරහතන් ඕනේ කැඳේකම හම්බුණා කියලා ගෙනියන්න යනකොට ඇයි ස්වාමීන් ඕක වළඳන්න තව කෙනෙක් ඉන්නවනම් අපි තව දෙන්නම් කියලා ඔන්න තව වෙනම පාර්ට් එකකට දාන පිළියෙල කළා ඔන්න දුන්නා. ඊට පස්සේ මුගලන් මහරහතන්සේ වැඳලා වළඳලා ඉවරලා ඔන්න ආයි දාන කැඳේක පිළි අරගෙන ඒක අරගෙන ගියා සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟට. ඔන්න ඔබ වහන්සේ පින්වන්තයි. ඒ බෙහෙත් කැඳේකම හම්බුණා කියලා පූජා කරා. ඒතර සාරිපුත්ත මහරහතන් වහන්සේ කල්පනා කරා මේක පිළිගත්තේ නැහැ. කල්පනා කරනවා මේ ගැන අපි දෙන්න විතරයි කතා වුනේ. වෙන කෙනෙකුට මම කීවෙත් නැහැ. එහෙනම් ඒකාන්තයෙන්ම මේක මේ තව කෙනෙක් අහගෙන ඉඳලා තව කෙනෙක් පීඩාවටපත් වෙලා තමයි මේ ආලාභي ඉපදිලා තියෙන්නේ. ඒතර මේක පිළිගන්න එක මගේ ආජීව පාරිශුද්ධියට සුදුසු නැහැ කියලා ඒක ප්‍රතික්ෂේප කරා. මුගලන් මහරහතන් වහන්සේට කිව්වා ඕක විසි කරන්න කියලා. ඉතින් මුගලන් මහරහතන් පැත්තකට ගිහිල්ලා ඒක හලනකොටම අර බඩේ අමාරුව මේ සුව වුණ ආය පිරිනිවන් පානකම් පින්වත් මේ බඩේ අමාරුව හැදුන්නේ. ඒ ආජීව පාරිශුද්ධිය බලන්න රහතන් වහන්සේලාගේ. ඉතින් මේ විදිහට පින්වත් අපිත් අපේ ජීවිතවල මිච්ඡා ආජීව බැහැර කරලා සම්මා ආජීව දියුණු කරගන්න ඕනේ. ඒක සම්මා දිට්ඨිය මුල් කරගෙන තමයි මිත්‍යා ආජීව සම්මා ආජීව අඳුරගන්නේ. ඒතර වීර්යයෙන් ඒක බැහැර කරලා සම්මා ආජීව උපදවා ගන්නවා. ඊට පස්සේ ඒක සිහිය පිහිටනවා මන් තුළ දැන් මිත්‍යා ආජීව ප්‍රහාණය සම්මා ආජීව ඉපදලා තියෙන්නේ කියලා. ඒතර සම්මා දිට්ඨි සම්මා වායාම සම්මා සති කියන කරුණු තුන මුල් වෙලා ওই විදිහට සම්මා ආජීවය කියන කරුණ තමන්ගේ ජීවිතය තුළ අපිට දියුණු කරගන්න පුළුවන්. එතකොට බලන්න පින්වත්නි මේ සම්මා දිට්ඨි සම්මා වායාම සම්මා සති මුල් කරගෙන දැන් සම්මා සංකප්ප දියුණු කරගත්තා. සම්මා වාචා දියුණු කරගත්තා. සම්මා කම්මන්ත දියුණු කරගත්තා. සම්මා ආජීවය දියුණු කරගත්තා. ඔන්න කරුණු 7 සම්පූර්ණයි. අන්න එතකොට එයාට ආර්ය සමාධි උපදිනවා.
දැන් මුලදී ඒකනේ අපි දේශනා බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්නේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති හේතු සම්පත්. උපකාරක ධර්මයේ මුල් වෙලා වුණ ආර්ය සමාධිය ඉපදුනා. ඉතින් ආර්ය සමාධිය ඉපදුනාට පස්සේ ඉතින් ආර්ය සමාධිය ඊළඟට බුදුරජාණන් විශ්වාස කරන මෙන්න මේවා මේ විස්තර කරනවා. පින්වත් මහණෙනි, සම්මා දිට්ඨිය තියෙන කෙනාට තමයි සම්මා සංකල්ප ඇති වෙන්නේ. ඒ සම්මා දිට්ඨිය නැත්නම් සම්මා සංකල්ප තියෙන්නේ නැහැ. සම්මා සංකල්ප තියෙන කෙනාට තමයි සම්මා වාචා ඇති වෙන්නේ. සම්මා වාචා තියෙන කෙනාට තමයි සම්මා කම්මන්ත ඇති වෙන්නේ කියනවා. සම්මා කම්මන්ත තියෙන කෙනාට තමයි කියන සම්මා ආජීවය තියෙන්නේ. සම්මා ආජීවය තියෙන කෙනාට තමයි සම්මා වායාමය තියෙන්නේ. සම්මා වායාම තියෙන කෙනාට තමයි සම්මා සතිය ඇති වෙන්නේ. සම්මා සති තියෙන කෙනාට තමයි සම්මා සමාධිය තියෙන්නේ කියනවා. සම්මා සමාධිය තියෙන කෙනාට තියෙන ඔන්න සම්මා ඥානයි. සම්මා ඥානෙ තියෙන කෙනාට තියෙනවා සම්මා විමුක්තිය. ඔන්න සම්මා විමුක්තිය ඇති වෙනවා කියන්නේ නිදහස් වෙනවා. ඒ කියන්නේ අරහත් ඵලය. සම්මා ඥානය කියන්නේ බුදුරජාණන් වහන්සේ විස්තර කරන සම්මා ඥානය කියන්නේ සත්‍ය ඥානෙ, කෘත්‍ය ඥානෙ, කෘතඥානෙ කියන මේ ඥාන තුනම පරිපූර්ණත්වයටපත් වුණාම තමයි සම්මා ඥානය ඇති වෙන්නේ. ඒ කියන්නේ ආර්ය සත්‍ය සත්‍යයක් කියලා අවබෝධ කරනවා. ඒක සත්‍ය ඥානය. ඊට පස්සේ කෘත්‍ය ඥානය කියන්නේ ඒ ආර්ය සත්‍යයට කළ යුත්ත. දුක අවබෝධ කළ යුතුයි, දුක්ඛ සමුදය ප්‍රහාණය කළ යුතුයි, දුක්ඛ නිරෝධය සාක්ෂාත් කළ යුතුයි, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා මේ මාර්ගය ප්‍රගුණ කළ යුතුයි. ඒක කෘත්‍යය. ඒක අවබෝධ කරනවා. කෘතඥානය කියන්නේ අවබෝධ කරනවා දුක අවබෝධ කරා. දුක්ඛ සමුදය ප්‍රහාණය කරා. දුක්ඛ නිරෝධය සාක්ෂාත් කරා. දුක්ඛ නිරෝධී නිරෝධ පටිපදා ගාමිනී මාර්ගය. ඒ නිවන් මඟ පරිපූර්ණත්වයට පත් කරා කියලා ඥානීය උපදින එක කෘතඥානෙ. ඒතර සත්‍ය ඥානෙ, කෘත්‍ය ඥානෙ, කෘතඥානෙ කියන මේ තුන පරිපූර්ණත්වයට පත් වීම තමයි සම්මා ඥානෙ හැටියට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ. සම්මා විමුක්තිය තමයි අරහත් ඵලය. ඒ කියන්නේ දුකින් නිදහස්. අකුප්පා චේතෝ විමුක්තිය. චේතෝ විමුක්තිය විනාශ වෙන්නේ නැහැ. අරහත්ත්‍ය පිළියෙන එක නෙමෙයි. දුකෙන් නිදහස් වුණා නම් නිදහස් වුණාම තමයි. ඉතින් මේ විදිහට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ කරුණු 10 විස්තර කරනවා. ඉතින් මේ විදිහට බලන්න පින්වත් දැන් කරුණු 10 විස්තර කරා. එතකොට මේ කරුණු හතරකට ඊට පස්සේ දැන් විස්තර වෙනවා කොහොමද? ඔන්න සම්මා දිට්ඨිය ඇති කර ගන්නවා. මිත්‍යා දෘෂ්ටි ප්‍රහාණය කරනවා. එතකොට මිත්‍යා දෘෂ්ටි ප්‍රහාණය කරාට පස්සේ මිත්‍යා දෘෂ්ටි නිසා යම්තා අකුසල දහම් ඇති වෙන්න තිබ්බනම් ඒ ඔක්කොම ප්‍රහාණය වෙනවා. එතකොට සම්මා දිට්ඨිය නිසා දියුණු කරගත්තු යම්තා කුසල් දහම් මැද්ද ඒ සියල්ලම දියුණු වෙනවා. ඊළඟට සම්මා සංකල්ප ඇති කරගන්නවා. මිත්‍යා සංකල්ප ප්‍රහාණය කරගන්නවා. එතකොට මිත්‍යා සංකල්ප නිසා යම්තා අකුසල දහම් තමන්ගේ ජීවිතය තුළ තිබ්බද ඒ සියල්ල ප්‍රහාණය වෙනවා. එතකොට සම්මා සංකල්පය නිසා දියුණු කරගත්තු යම්තා කුසල් දහම් මැද්ද ඒ සියල්ල දියුණු වෙනවා. ඊළඟට යා මිච්ඡා වාචා සම්මා වාචා ඇති කරගන්නවා. මිච්ඡා වාචා ප්‍රහාණය කරනවා. එතකොට මිච්ඡා වාචා නිසා ඇති වෙන යම්තා අකුසල දහම් මැද්ද ඒ සියල්ල ප්‍රහාණය වෙනවා. සම්මා වාචා නිසා දියුණු කරගන්න පුළුවන් සියලු කුසල් දහම් එයා තුළ දියුණු වෙනවා. ඊළඟට යා සම්මා කම්මන්තය ඇති කරගන්නවා. මිච්ඡා කම්මන්තය ප්‍රහාණය කරනවා. මිච්ඡා කම්මන්තය නිසා ඇතිවෙනා යම්තා අකුසල දහම් මැද්ද ඒ සියල්ල එයා තුළින් ප්‍රහාණය වෙනවා. සම්මා කම්මන්තය නිසා දියුණු කරගන්න සම්තා කුසල් දහම් මැද්ද ඒ සියල්ල මෙයා තුළ දියුණු කරගන්නවා. ඊළඟට යා සම්මා ආජීවය ඇති කරගන්නවා. මිච්ඡා ආජීවය ප්‍රහාණය කරනවා. මිච්ඡා ආජීවය නිසා යම්තා අකුසල දහම් ඇතිවෙනවා. ඒ සියලු අකුසල දහම් ප්‍රහාණය වෙනවා. ඊළඟට සම්මා ආජීවය නිසා දියුණු වෙන යම්තා කුසල දහම් මැද්ද ඒ සියල්ල යා තුළ දියුණු වෙනවා. ඊට පස්සේ සම්මා වායාම සම්මා ආජීවල සම්මා වායාම ඇති කරගන්නවා. මිච්ඡා වායාම ප්‍රහාණය වෙනවා. එතකොට මිච්ඡා වායාමයෙන් නිසා මිච්ඡා වායාම නිසා යම්තාක් එයා තුළ ඇති වෙනවා නම් අකුසල් දහම් මේ සියල්ලම ප්‍රහාණය වෙනවා. සම්මා වායාමය ඇති කරගත්තට පස්සේ ඒ නිසා යම්තාක් කුසල් දහම් දියුණු කරගන්න තියෙනවා. මේ සියල්ලම දියුණු වෙනවා. ඊළඟට එයා සම්මා සතිය ඇති කරගන්නවා. මිච්ඡා සතිය ප්‍රහාණය කරනවා. මිච්ඡා සතිය නිසා යම්තාක් අකුසල දහම් තමන්ගේ ජීවිතය තුළ දියුණු වෙන්න අවස්ථාවක් තිබ්බද ඒ සියල්ලම ප්‍රහාණය වෙලා යනවා. එතකොට සම්මා සතිය නිසා දියුණු කරගත හැකි යම්තා කුසල් දහම් මැද්ද ඒ සියල්ලත් තමන්ගේ ජීවිතය තුළ දියුණු වෙනවා. ඊළඟට ඔන්න සම්මා සමාධිය. එතකොට එයා සම්මා සමාධිය ඇති කරගන්නවා. මිච්ඡා සමාධිය ප්‍රහාණය කරනවා.
මිච්ඡා සමාධිය කියන්නේ පින්වත්නි ඔන්න එයා ටීවී බලනවා. එයාට 100ක් මතක් නැහැ මොකද වටපිටාව වෙන්නේ කියලා. ඒක පොතක් කියවෙන වටපිටාව වෙන දේවල් මොකුත් 100ක් නැහැ. එතකොට මොකක් හරි අරමුණකට හිත ගිහිල්ලා. එතකොට ඒක මිච්ඡා සමාධියටයි. මොකද කුසල අරමුණක් එක්ක නෙමෙයි හිත තියෙන්නේ. එතකොට මිච්ඡා සමාධිය. එතකොට මිච්ඡා සමාධිය ප්‍රහාණය කරනවා. මිච්ඡා සමාධිය නිසා ඇතිවෙනා යම්තාක් අකුසල දහම් ඇද්ද ඒ අකුසල දහම් සියල්ල ප්‍රහාණය වෙනවා. ඊළඟට එයා ඇති කරගන්නවා සම්මා සමාධිය ඇති කරගත්තම සම්මා සමාධිය මුල් කරගෙන යම්තා කුසල් දහම් ජීවිතේ දිනු කරගන්න අවස්ථාවක් තියෙනවාද ඒ සියල්ලම දිනු කරගන්නවා. ඊළඟට සම්මා ඥානය ඇති කරගන්නවා. ඊළඟට මිච්ඡා ඥාන සියල්ලම ප්‍රහාණය කරනවා. මිච්ඡා ඥාන කියන්නේ දැන් විද්‍යාවෙන් හොයාගන්න හැම දෙයක්ම අයිති මිත්‍යා ඥානට තමයි. එතකොට ඒ සියල්ලම ඒ කියන්නේ සාමාන්‍ය බුදුරජාණන් වහන්සේගේ අවබෝධයෙන් පරිබාහිරව මේ සාමාන්‍ය ලෝකයේ මිනිස්සු මේ කාමයන් පිණිස ලෞකික සැප සඳහා නුවණ මෙහෙවෙන සියල්ල අයිති වෙන්නේ මිච්ඡා ඥානයට. ඒතර ඒ තුලින් කොයිතරම් මිනිස්සු අකුසල රැස් කර ගන්නවද අපි දකින්නවනේ ඒක දැන් පැහැදිලි මේ ලෝකේ වෙන දේවල් එක්ක. ඒතර මිත්‍යා ඥානෙ ප්‍රහාණය කරනවා. සම්මා ඥානය මුල් කරගෙන මිත්‍යා ඥාන නිසා යම්තා අකුසල දහම් ජීවිතයට රැස් වෙන තිබ්බද ඒ සියල්ල ප්‍රහාණය වෙනවා. සම්මා ඥානය නිසා උපදවාගත හැකි සියලු කුසල් දහම් තමන්ගේ ජීවිතය තුළ දියුණු වෙනවා. ඊළඟට විමුක්තිය. අන්න සම්මා විමුක්තිය ඇති කර ගන්නවා. මිත්‍යා විමුක්තිය ප්‍රහාණය කරනවා. මිත්‍යා විමුක්තිය තමයි ඔන්න දැන් බලන්න ඉන්දියාව වගේ සාධුරු කල්පනා කරනවා. ඔන්න ඒගොල්ලෝ එයාලා තාපසවරු එයාලා හිතන ඕන ලක්ෂ වාරයක් මේ මන්ත්‍රය ජප කරාට පස්සේ ඔන්න විමුක්තිය කියලා. ඉතින් ජීවිත කාලයම කැපෙලා ඒක කරනවා. ඊට පස්සේ අවුරුදු 12කට කුම්භ මේලා කියලා නැකතක් තියෙනවා. ඒ නැකතට ඇවිල්ලා මේ ගංගානම් ගඟ දෙපැත්තේ ඔන්න කඳවුරු හත් ගහගෙන නැවතිලා ඉඳලා සති දෙකකට කලින් ඇවිල්ලා බජංකියේ ඉඳලා හරියට ඒ නැකතට ඔක්කොම ගිහිල්ලා ගංගානම් ගඟට පනිනවා. පව හොදාරින්න කියලා. එතකොට ඒ තෙරපීමත් එක්ක බොහෝ දෙනා මිනිස්සු මැරෙනවා. ඉතින් මේගොල්ලෝ ඔන්න කල්පනා කරනවා අන්න ගංගා දෙවියෝ විමුක්තියට අරන් ගියා කියලා. සතුටු වෙනවා. මේ මිත්‍යා විමුක්තියක්. ඉතින් මේ මිත්‍යා විමුක්තිය සම්පූර්ණයෙන් එයාගේ ජීවිතය තුළ ප්‍රහාණය වෙලා යනවා. සම්මා විමුක්තිය ඇති කරගන්නවා. එතන මිත්‍යා විමුක්තිය නිසා ඇතිවෙන්න තිබ්බ යම්තා අකුසල දහම් වෙද්දී සීල අකුසල දහම් ප්‍රහාණය වෙනවා. එතන සම්මා විමුක්තිය මුල් කරගෙන දියුණු කරගත් තියෙන සියලු කුසල් දහම් මේ ජීවිතය තුන දියුණු වෙනවා. එතකොට මේ කරුණු 10 එතකොට හතර ගානේ ගත්තොත් කරුණු 40ම රහතන් වහන්සේ තුල දකින්න තියෙන කරුණු පින්වත්නි. ඉතින් මේ කරුණු අපි කාටත් දියුණු කරගන්න පුළුවන් කරුණු මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට පිවිසුනාට පස්සේ ටික ටික මේ කරුණු සම්මාදිට්ඨිය උපදවා ගැනීමත් එක්ක ලෞකික සම්මාදිට්ඨිය පිහිටලා ලෝකෝත්තර සම්මාදිට්ඨිය උපද ගන්න වෙහෙසෙන්න ඕන. ලෝකෝත්තර සම්මාදිට්ඨිය උපදුනාට පස්සේ එයාට නිවන් මඟ ඒකාන්ත වශයෙන් පරිපූර්ණත්වයට පත් කර ගැනීමේ වාසනාව තියෙනවා. ඉතින් පින්වත්නි, ඉතින් බුදුරජාණන් වහන්සේ අන්තිමට මේ දේශනා කරනවා මේකෙදී කවුරු හරි කෙනෙක් මේ ලෝකේ කියනවා නම් මෙන්න මේ විදිහට බුදුරජාණන් පෙන්වා දෙන්නේ කෙනෙක් ගරහනවා නම් සම්මා සංකල්පයට එයා චෝදනා ලබනවා කියනවා ලෝකෙන් මෙයා එහෙන ඔබ එහෙන සම්මා සංකල්පයට සම්මා දිට්ඨියට ගරහනවා නම් ඔබ ලෝකෙන් චෝදනා ලබන එහෙනම මිත්‍යා දෘෂ්ටි ප්‍රශංසා කරනවා කියලා. කෙනෙක් සම්මා සංකල්පයට ගරහනවා නම් එයා චෝදනාවක් ලෝකෙන් ලක් වෙනවා කියනවා මිත්‍යා සංකල්පය ප්‍රශංසා කරනවා කියලා. ඊළඟට එයා සම්මා වාචාව වලට ගරහනවා නම් අන්න එයාට ලෝකෙන් චෝදනාවක් එනවා කියන ඔබ එහෙනම් මිච්ඡා වාචාව වලට ප්‍රශංසා කරනවා කියලා. ඉතින් ඒ විදිහට මේ මිත්‍යා මාර්ගයට කෙනෙක් ප්‍රශංසා කරනවා නම් එයාට ඒක ගැරහුම් ලැබෙන ලෝකෙන් එහෙනම් ඔබ මේ ගරහන්නේ මේ සම්මා බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්න මේ යහපත් මාර්ගයට කියලා. බුදුරජාණන් වහන්සේ මේකේ අන්තිමට දේශනා කරනවා පින්වත් මහණෙනි ශ්‍රමණේක් වේවා බ්‍රාහ්මණේක් වේවා මේ 40 ආකාරෝ විස්තරාර්ථ ධර්ම ක්‍රමයේවත් මහා චත්තාරිසක ධර්මපරියායට ගැරිය යුතුයි කියලා ප්‍රතික්ෂේප කළ යුතුයි කියලා හිතනවා නම් ඒ තැනැත්තා මෙලොවදීම මේ කරුණු 10 තුලින් නුවණැත්තන්ගේ ගැරීමට ලක් වෙනවා. ඒ විදිහට නුවණ තියන අයගේ ගැරීමට ලක් වෙන කාටවත් ප්‍රතික්ෂේප කරන්න බෑ මේවා කරුණු සහිතව. බුදුරජාණන් වහන්සේ අදාලා පින්වත් මහණෙනි උක්කලා ජනපදයේ අහේතුකවාදී අක්‍රියවාදී නාස්තිකවාදී වස්ස බඤ්ඤ කියලා වාද කළ පිරිසක් හිටියද? ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටිකය. ඕම් පවා මහා චත්තාරීසක ධර්මපරියායට ගැරිය යුතුයි කියලා හිතුවේ නෑ. ප්‍රතික්ෂේප කළ යුතුයි කියලා හිතුවේ නෑ. ඒකට හේතුව මොකද්ද? සමාජයෙන් ලැබෙන නිന്ദා අපහාස ගැරහම් වලට බයයි. ඒ කියන්නේ මේ ලෝකේ කවුරුත් කාටවත් ප්‍රතික්ෂේප කරන්න බැරි දෙවියන් බඹුන් පවා
ප්‍රශංසාවට ලක් කර බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා දුන්නු ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ඒ මහා චත්තාරීසික ධම්මපරියාය තමයි පින්වත්නි අද දවසේ අපි ඉගෙන ගත්තේ. ඉතින් අපිටත් මේ උතුම් සම්මා දිට්ඨියට පැමිණලා මේ ගෞතම බුදුසසුන තුලදීම ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ පරිපූර්ණ වශයෙන් අවබෝධ කර ගැනීම පිණිස මේ මහා චත්තාරීසික ධර්මයේ ඒ සූත්‍ර දේශනාවෙන් අපි අද ඉගෙනගත් දහම් කරුණු ඒකාන්තයෙන් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. පුණ්‍යානුමෝදනාව. අද දවසේ නුවණැස පාදන සිරිසදහම් සද්ධර්ම දේශනාව පිණිස සදැහැති දායකත්වයෙන් දරන් යෙදුනේ බොරලැස්කමේ පදිංචි පින්වත් රිද්මා රන්වල මහත්මිය ඇතුළු ඒ පවුලේ ඥාතීන් සහ ඒ කල්යාණ මිත්‍ර පිරිස එකතු වෙලා ඉතින් මේ උතුම් ධර්ම දානමය පිණින් රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපි පළමුවෙන් අනුමෝදන් කරමු. ගටිකාර බ්‍රහ්මරාජයාට, සනන් කුමාර බ්‍රහ්මරාජයාට, සහම්පති බ්‍රහ්මරාජයාට, සක් දෙවිඳුන්ට, සතරවරම් දෙව් රජදරුවන් ඇතුළු සියලු අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවියන්ට බමුණට මේ පින් අනුමෝදන් වෙලා ඒ සියලු දෙවියන් බමුණු දිව්‍ය ආයුෂයෙන්, වර්ණයෙන්, සැපයෙන්, බලයෙන් වැඩෙත්වා. සේක බල ධර්මයන් දිනු කරගනිත්වා. ගෞතම බුදුසසුනේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් මේ දායකත්වයෙන් දරන්නේ යදුණු පින්වතුන් නමින් ඒ වගේම මේ සඳහා නන්නායරින් උපකාර කරන්න යෙදුණු සියලු දෙනා නමින් මේ ජීවිතයේදී අනන්ත සසර පුරාටත් මිය පරල ගිය මළගිය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙලා ඒ සියලු දෙනාගේ පරලෝ ජීවිත සැපවත් වෙත්වා. වහවහ සංසාර දුකින් අත් මිදේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සීලුම් පුණ්‍ය ධර්මයන් ගුරු දේවෝත්තම පින්වත් ලොකු සාමින්වහන්සේ ඇතුළු මහමෙවුනා අසුපවාසී සියලු පින්වත් ස්වාමින්වහන්සේලාටත් ලක්වාසී ලෝවාසී සිල් ගුණ දන් රැකෙන සියලු සංඝයාටත් අනුමෝදන් වෙලා නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා. ගෞතම බුදුසසුනේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් මේ පින්වත්තුන් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. සුජීවත්ව සිටින ගුරුවරුන්ට, දෙමාපියන්ට නිදුක් නිරෝගී සුවය පිණිසත්, උතුම් ධර්ම අවබෝධය පිණිසත්, ඒ වගේම දායකත්වයෙන් දරු සියලුම පින්වතුන්ට, ඒසි පවුල්වල සියලු ඥාති හිත මිත්‍රාදීන්ට අප උපකාර කරපු සියලු දෙනාටත් එකසේ මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙලා ඒ සියලු දෙනාගේ මෙලෝ ජීවිතය යහපත් වේවා. පරලෝ සුගති සම්පත්තත් වේවා. නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා. ගෞතම බුදුසසුනේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන සසර දුකින් නිදහස් වීමේ දුර්ලභ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයින්ට, ඒ වගේම සද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් එකසේ අනුමෝදන් වෙලා ඒ සියලු දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා. ගෞතම බුදුසසුනේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.